හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක් K Geek ඉතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා මේ channel අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරගන්න. අපි කලින් වීඩියෝ එකේ order කරපු order එක අද ගෙදරට ඇවිල්ලා තියෙනවා. අපි මේක unbox කරලා බලමු. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ එක like එකක් දාන්න channel එක subscribe කරන්න හැමෝටම සුබ දවසක්